हाय मोहन, अदा एक तो ये आपे दर्शक क्रम लेकर ने वैरसा है तुम गनी अभी रात देख कर ये मतलब ना दर्शक क्रम लेकर ने तुम गनी पार्ट मत देख कर मेरे लिए खतरा करने बला पड़ते हैं ना दरवानी दर्शक क्रम लेकर ने देना तब पालन युग एक आपे एक ये ने अभी अदा खतरा करने बला पड़ते हैं ने रिपीटेशन ये मतलब ना अभी के ना पुनर्करने के ना पालन युग एक मेरे लिए अभी कथा करना पुनर्करण वार्ता तूना क्या पहले इंतमा फो लूप बेकर इन्हें ना फो टू डू लूप के लाभ किए ना देवे नहीं कर डू वाइल लूप बेकर इन्हें ना वाइल डू लूप के लाभ किए ना तुम्हें नहीं कर रिपीट आंटी लूप बेकर मैं लूप करता हूँ मैं इक्का कटे का पुंच पुंच व्यास काम किए हमें के में पूरा करने इंतमा सिद्ध रहने ना मैं इक्का कटे का प्रोग्राम को ले उदा करने दिए विनाश इतनी आप ही बालों को हम लूप बारिता कर लेने का पुनः करने बारिता कर ला क्रम लेकर सकास कराने के लिए ये वाकी आधे में कर गया ये लग गया गलीम सर हम गया ना अभी खतार करने बाला रेडी ना मिल कर मदाई दरुगने आधे मूली में मामा वही गुलाब की रदे ने बाला प्रोत्साहित ने उड़ा का इल्ली मार कर लेते बुना केस बारिता कर ला कोहम दापी शिष्यंगे लाखों नोटा ग्रेड देखा कर बाद देने के මම මුලින්ම ඔයගොල්ලන්ට ඒක ඉදිරිපත් කරන්නම්. අපි මුලින්ම ගත්ත new program එකක්. program අපි දාමු case selection input comma output input සහ output දෙකම තියෙන නිසා va variable අපි තනි වේරියබල් එකක් දැනට දාගමු x integer begin අපි ඉස්සරලාම ලකුණු ඇතුළත් කිරීම සඳහා අවස්ථාව ලබා දෙනවා එහෙනම් අපි මුලින්ම ලියනවා write write ලියමු enter your marks enter your marks අපෝඩි ස්පේස් එකක් තියා ගන්නවා මෙතන මොකද අපිට ඩිස්ප්ලේ වෙනකොට මේක ලස්සන ඩිස්ප්ලේ වෙන්න ඕන නිසා ඊට පස්සේ read ln එකක් අත්‍යවශ්‍යම නැහැ මෙතනදී අපි read කරනවා හොඳයි read කරා කියන්නේ අපි ඇතුල් කරගත්ත ලකුණු ටික දැන් අපි case x of මම ඔන්නක් case පටන් ගත්තා දැන් අපි මෙතන ලියනවා බිංදුවේ සිට 35 දක්වා sorry 34 දක්වා කියලා දාමු 34 දක්වා write ln කියනවා your grade is මොකද්ද w fail statement එක ඉවරයි දැන් අපි මෙතන ලියනවා 35 ඉඳලා 40 sorry 54 දක්වා ඔයගොල්ලන් කැමති සංඛ්‍යා පලාසයක් දාගන්න පුළුවන් මේකේ නමුත් මම මේ විදිහට දෙනවද නැට write ln your grade is s તો අපි කොපි කරගමු ලේසියෙන් ටයිප් කරගන්න නිසා එලා යන නිසා අපි දැන් මෙතන දාන්නේ කීයද එතකොට 55 සිට 64 දක්වා එතකොට මොකද ග්‍රේඩ් එක C එකක් ඊළඟට යන්න අපි ඊට පස්සේ අපි දානවා 65 සිට 74 දක්වා ග්‍රේඩ් එක B එකක් අවසානයේදී අපි දානවා 75 සිට 100 දක්වා
ग्रेड देखा ए हाँ हैं उन्हें स्टेटमेंट देखा हरी इलाके तभी මෙහෙම වැඩක් කරන්න ඕනේ දැන් අපි වැරදි ලකුණක් ඇතුල් කළොත් මොකද්ද වෙන්නේ else අපි else කියලා දාමු else right ln your marks is invalid your marks is invalid අපි else එක අවසන් කරා ඊපස්සේ program එක අවසන් කරා හොඳයි අපි මෙහෙම ක්‍රියාත්මක කරලා බලමු අපි මේක save කරනවා save කළේ case select case select 1 කියලා දෙනවා स्टेप वन के सेव करा प्रोजेक्ट किया के सिलेक्ट वन कंपाइल करा हाँ इतना फिर दान बेर वेला थी ना सेमी उत्तर पार्ट लग चले आप वालों सेव करा कंपाइल करा एरर्स ने Enter your marks. C. හරි. අපි වැඩි සංඛ්‍යාවක් ඇතුළු කරලා බලමු. Your mark is invalid. හරි. මේ විදිහට අපිට පුළුවන් මේකෙන් ප්‍රතිඵලයක් ලබා ගන්න. හොඳයි දරුවනි. ඔයගොල්ලොත් මේක ලියාගෙන උත්සාහ කරලා බලන්න කේස් වලින් කොහොමද ග්‍රේඩ් එකක් ලබා දෙන්නේ කියලා. ඊළඟට අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන අලුත් පාඩම් කොටස කතා කරන්න යන්නේ. एक अभी बलापुरे रिपीटिशन हेमंत पुनर्कने के पाठम कील पुनर्कने भावित कर्ण पेस्कल पुनर्कर्ण अवस्था तुना फलवीता फो लूकने फो कने दिव्यता वैल डू कने डू वैल के लिए तुम्हेंता रिपीट अंटिल लूक मे लूक वर्ग तुन भावित कर्ण පැස්කල්වලදී මේකේ තියෙන විශේෂත්වය තමයි ෆෝ ලූප් එක අපි භාවිත කරන්නේ අපිට රිපීට් කරගන්න ඕන සංඛ්‍යා පරාසය දන්නවා. එහෙම නැත්නම් අපි යම්කිසි සංඛ්‍යාවක් දක්වා රිපීට් කරගන්න එහෙම නැත්නම් නැවත නැවත සිදු කරගන්න ඕන ක්‍රියාකාරකමක් තියෙනවා නම් ඒ වගේ එකකට අපි පාවිච්චි කරනවා ෆෝ ලූප් එක. වයිල් ලූප් එක භාවිත කරන්නේ අපි දෙන කන්ඩිෂන් එක එහෙම නැත්නම් කොන්දේසිය සත්‍ය වෙලා තියෙන තුරු අසත්‍ය වුණ ගමන් लूप नतर रिपीट अंटिल अभी करें कुंदेसी असत्य पवती क्रियात्मक सत्य असिलेम एक नतर ई थिंक मेवा बेलू बेल मट्टी नट प्रोग्राम क्रम लेखने मेवा भावित करें विविध देवाल संधा हर वाल तेरे मेक कोहमद सिद्धवे न्यू प्रोग्राम मुलिन फो लूप क्रियात्मक कला बल प्रोग्राम फोलू के मंदिरना फोलू वन अभी आउटपुट विराय पलवनी के निशा वा वेरिएबल देना अभी एक इंटीजर वर्ग एक बिगिन बिगिन अभी मुलिम पटांगना फो ए समान वन टू टेन डू बल बहुम सरल बहुम पहासवे अत अदागन बोलो राइट एल एन मेक अनिवार्य राइट एल एन दूर मुखद अभी अनिवार्य मेक पेलियम पेलिय दर्शन करोन सभी दाना ए एंड करना प्रोग्राम पान बहुम सारा लाइ हरिम लेसी मेक दिखरा अभी है भाई एक दहाय दक्वा संख्या मुद्रने के भीतर है अब बल सेव कर ला फो डू
जीरो जीरो वन सेव करने दे इतने तीनों अभी जीरो जीरो ट्रिपल जीरो वन दे ट्रिपल जीरो वन के लिए दोनों राइट प्रोजेक्ट गया फॉर लूप जीरो जीरो वन क्रियात्मक कला कंपाइल कला रन कला और अभी बहुत पहले रुपये ना के लिए मैं एक सीट दहा दफा प्रिंट पे होना मेक हम अभी तब दिया करना बुधवार मेक डिसेंडिंग ऑर्डर एक मैं अवरोहण पीली संख्या मुद्रण कर अभी एक बहुत शुरू दिया करना अभी कहना दहा सीट डाउन टू डाउन टू वन अब बलम सेव कला कंपाइल कला रन कर बल अनिपेट क्रियात्मक बहुम सारलाय पहासी हर तीन बैंक वाला टा फोल उप के क्या ने मुखार्द के ला सारा लाव बोध्या क्लब इन्ने थे अभी बालमु को हम तुम्हें लूप पे एक टे फ्लो चार्ट का निर्माण कराने हैं मतलब अभी क्या बोलते हैं एल्गोरिथम में का निर्माण करा केल नरकने एलगोरिथम में भाषा में फ्लो चार्ट निर्माण करना ओ मुल करा स्टार्ट करा एक्स लटा गया अतुल करा एक डिस्प्ले करा नवत एक्स लटेकू कला एक डिस्प्ले कला नवत उलट आना मेहमे अन्न पुलवाद बैपे अत्र मेहमे अन्न बै मुकद क्रम लेखने आपस हेरे या किसी विधानियाँ नवत नवत क्रियात्मक विधानिया ये सदा तम अभी पुनर्करण भावता करें अभी बलम कुहमद एत्र आप अरवण किया बला मेन मे विधि अभी पुलवा अर विधि माई हे बै मेके मेन मेतन अतुल करना अभी कौंदेश मे कौंदेश बला मम इफ के दीलती है मेतन अभी तो फो के लिए दिन बे फो के लिए दुनिया तब संख्या परास है दिन लोन निशा अभी इफ के लिए दील थी ना किसी गेट लुक नहीं मेतन लोन ना वाइल दागन ना पुलवा इफ दागन ना पुलवा कौंदेशी अपने सा अभी मैं कौंदेशी साथ ते नाम दहाई टा वड़ा अडू इनम में संख्या आटी कर अभी क्या ना नया वत्सरा रिपीट कराना अरे रिपीट कर ला नया वत्सरा डिस्प्ले कराने के लिए क्या ना तो कटे है ना देवनी वारे दी एक सौ टेका एक तो उन्हा हमें ये आगे डिस्प्ले देना एक्स तुले नो नंग अभी किए ना प्रोग्राम का अवसान कराने होता है दें गोलांट तेरे ने थी मुकदमे रिपीट क्या नहीं है मने तंग मुकदमे आइटरेशन के लग यानी आइटरेशन के लग क्या नहीं रिपीट वाले ये तो कोटा कौंदेश या करा फिर पुलवा नेवत नेवत आप में विधि टे पुनर्करण या करा गा ईलाग दरुनी आप ही බලමු කොහොමද වයිල් ලූප් එක ක්‍රියාත්මක වෙන්නේ කියලා. මම ඔයගොල්ලන්ට මුලින්ම කිව්වා වයිල් ලූප් එක කියලා කියන්නේ යම්කිසි කොන්දේසියක් සත්‍ය වෙලා තියෙන තාක්කල් ක්‍රියාත්මක වෙන එක. අනිත් කාරණේ තමයි වයිල් ලූප් එක අපිට භාවිතා කරන්න පුළුවන්. අපි යම්කිසි සංඛ්‍යා පරාසයක් නොදන්න අවස්ථාවකදී භාවිතා කරන්න පුළුවන්. යම්කිසි කොන්දේසියක් සත්‍ය වෙන තුරු කොන්දේසියක් සත්‍ය වෙලා තියෙන තුරු මේ ක්‍රියාකාරකම සිද්ධ වෙන්න කියන තමයි අපි while loop එක භාවිත කරන්නේ. අපි බලමු program do while loop අපි දාමු output විතරක් ඒකට දැනට va variable එකක් හදා ගන්නවා අපි x integer begin मुलिन मापी x रट आ गया क्या तुल करना एक आई किया x रट आ गया देना अभी इट पस्ते आना while while x less than 10 do उन्हें while किया ना कोंदेसी आप इधर ही बात करा मुकाद में किया नहीं එක්සලාගේ 10ට පල්ලෙහැයින් තියෙන තාක්කල් මොකද්ද කරන්න කියන්නේ
ඒකට අපිට මෙතන නැවතත් begin එකක් දාන්න වෙනවා. begin end කියලා අපි මෙතනදිම දා ගන්නවා. ප්‍රෝග්‍රෑම් එකට පහසුයි. එතකොට අපි ප්‍රෝග්‍රෑම් එකේ අවසානයත් end කියලා සටහන් කරගෙන ඉමු. ඔව්. දැන් අපි මෙතෙන් කියනවා අපිට කරන්න කියලා මෙහෙම දෙයක්. මොකද කරන්න කියන්නේ? x වලට එකතු කරන්න කියනවා එකක්. එකතු කරලා අපි කියනවා write ln x. හොඳයි. අපි බලමු මේක display කරලා කොහොමද සිද්ධ වෙන්නේ කියලා. අපි save program එක මත do while loop කියලාමයි තියෙන්නේ. do while loop while loop කියලා save කරා අපි project do while loop do while loop compile කරා compile වෙනවා. ඔව් මෙතනදී පුතේ මොකද්ද වෙලා තියෙන්නේ? දෙකේ ඉඳලා තමයි display වෙන්නේ. මොකද අපි සංඛ්‍යාවක් දීලා තියෙනවා. හරි අපි බලමු එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. අපි තන ඩිස්ප්ලේ කරලා ඊට පස්සේ එකතු කිරීම කරමු. රයිට්. මං හිතනවා දැන් හරියයි කියලා. බලමු අපි. ඔව්. නමුත් මෙතන 10ට පල්ලෙහා නිසා ඩිස්ප්ලේ වුණේ 9 දක්වා විතරයි. එහෙනම් අපි තව පුංචි වෙනස්කමක් කරමු මෙතන. less than or equal to. ඔව් දැන් එකේ ඉඳලා 10 දක්වා ඩිස්ප්ලේ වුණා. බලන්න while loop එක කොච්චර පහසුයිද කියලා. දැන් අපි බලමු කොහොමද මේ වගේ එකකටත් නැවත වරක් ගැලීම් සටහනක් නිර්මාණය කරන්න කියලා. හොඳයි මුලින්ම අපි start කරනවා ප්‍රෝග්‍රෑම් එක. start කරලා x වලට අගයක් ඇතුල් කරනවා. x display කරනවා. x වලට එකක් එකතු කරනවා. කොන්දේසිය ලබා දෙනවා. මේකෙදි පුතේ අපි ප්‍රෝග්‍රෑම් එක කරන විදිහටම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන ස්ටෙප් නැතුව මේ විදිහට ලබා දුන්නත් ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් මෙතනදි කියන්නේ අපි 10ට වඩා අඩුයි නම් x වලාගය yes නම් එක කොන්දේසිය true නම් නැවත නැවතත් මේක ක්‍රියාත්මක කරන්න කියලා. හරි. එහෙම නොවෙනවා නම් අපිට පුළුවන් මේක නවත්තලා දාන්න. කියන්නේ loop එකෙන් ඉවතට යනවා 10ට සමාන වුණු ගමන. එහෙනම් මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේකෙදිත් අපි දන්නවා 9ට දක්වා විතරයි loop. ඔව් පුතේ. දැන් බලන්න මෙන්න display වෙනවා dry run එක. dry run එකක් කියලා කියන්නේ පුතේ අපි program එක run වෙන විදිය. එහෙනම් නැත්නම් program එක ක්‍රියාත්මක වෙන විදිය පොතේ ලියලා බලනවා නම් ඒකට අපි කියනවා dry run එක. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ දන්නවා 10ට වඩා අඩු සංඛ්‍යා ටික විතරයි display වෙන්නේ. 10ත් සමානව ගන්න ඕන නම් එහෙම නැත්නම් 10ත් display කරගන්න ඕන නම් අපිට අනිවාර්යෙන් less than or equal එහෙම නැත්නම් අඩු හෝ සමානයි 10ට කියලා දෙන්න වෙනවා. මෙතනදී ප්‍රෝග්‍රෑම් එක විසින් චෙක් කරලා බලනවා 10ට සමානයිද කියලා. දැන් අඩුයිද කියලා. අඩුයි නම් මොකද කරන්නේ? ඩිස්ප්ලේ කරනවා. අඩු නැත්නම් ප්‍රෝග්‍රෑම් එකෙන් එළියට ගිහිල්ලා ප්‍රෝග්‍රෑම් එකෙන් නවත්තලා දාන ප්‍රෝග්‍රෑම් එක. එතකොට මෙතනදී ඔයාලට පේනවා 10ට සමාන වුණු ගමන් ප්‍රෝග්‍රෑම් එක නවත්තලා දාන. එතකොට dry run එකේදී අපිට පේනවා 9ට එකක් එකතු කරනවා. එතකොට 10ට අඩුද කියලා චෙක් කරලා බලනවා. නෑනේ 10ට අඩු නෑ 10යි ගාන. එහෙනම් ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක වෙන්නේ නෑ. ප්‍රෝග්‍රෑම් එක එතනින් නවත්තලා දානවා. මේ විදිහට අපිට පුළුවන් while loop එකත් ක්‍රියාත්මක කරගන්න. හැබැයි පුතේ මෙතන තව කාරණයක් කියන්න ඕනේ. මෙතනදී මම while කියලා සඳහන් කරලා තිබුණාට අපිට තීරණය කරන්න බෑ ක්‍රමලේඛයකට මෙතෙන්ද while loop එකම යොදා ගන්න කියලා. එතකොට ක්‍රමලේඛයකට අවස්ථාව තියෙනවා කැමති loop එකක් දාලා ප්‍රෝග්‍රෑම් එක සකස් කරන්න. අපි මෙතනදී flow chart එකකින් ඉදිරිපත් කරන්නේ මේක නැවත නැවතත් ක්‍රියාත්මක වෙන repetition එකක් කියන එක විතරයි. ඒක නිසා මේ while කියන වචනේ වෙනුවට අපිට if දා ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ දැක්ක ඉස්සර වෙලා ක්‍රමලේඛනයේදී අපි ඉස්සරලා ඇඳපු flow chart එකේදී අපි දාගත්තේ if. ඉතින් while කියන්නේ මෙතනදී while loop එකම කියලා වැරදි අදහසක් ඔලුවට යවා ගන්න එපා. හොඳයි පුතේ. අපි බලමු මේ අපි while loop එක භාවිතා කරලා සංඛ්‍යා අනුක්‍රමයක්
descending order එකට එහෙම නැත්නම් අවරෝහණ පිළිවෙලට සකස් කරගන්න විදිය. මේකදී මුලින්ම අපි x වලට ආදේශ කරලා තියෙනවා 25. ඊට පස්සේ මෙතනදී අපි greater than or equal 1 ද කියලා චෙක් කරලා බලනවා. 1 දක්වා. එතකොට මෙතනදී අපි කියනවා x display කරන්න කියලා. මෙතනදී අපි x වලින් එක එක අඩු කරලා දෙනවා. ඔබට මතක ඇති අපි මුලින්ම කළේ x වලට එක එක එකතු කරන එක. මේකදී අපි කරන්නේ x වලින් එක එක අඩු කරලා ලබා ගන්න. හොඳයි. අපි බලමු මේක කොහොමද රන් වෙන්නේ කියලා. while descending open compile ඔව් 25 ඉඳලා බලන්න එක දක්වා ඩිස්ප්ලේ වුණා. right අපිට 25 වෙනකොට මෙතන 10 දාන්නත් පුළුවන්. අපි 10 දාලා බලමු. 10 දැම්මා. save කළා. compile කළා. run කළා. එතකොට අපිට පුළුවන් මේක descending order එකටත් එහෙමනම් හදාගන්න. හොඳයි. ඊළඟට අපි බලමු මේ while එකලා ප්‍රායෝගික ක්‍රියාකාරකමක් කරන්න. මේකදී අපි කරන්න බලාපොරොත්තු වෙනවා while වලට ලකුණු ඇතුල් කරලා ලකුණු අනුව grade එකක් ලබා දෙන්න. හොඳයි. අපි මේ වැඩසටහන පොඩ්ඩක් වෙනස් කරගන්න සිද්ධ වෙනවා අපිට. අපි මෙතනදී ඇතුල් කරනවා තව variable එකක් marks කියලා. marks හරි දැන් අපි මේ right ln කියන එක මෙතනින් අයින් කරලා දානවා. අපි මේ right ln එක වෙනුවට තමයි මෙතන ප්‍රෝග්‍රෑම් එක ලියන්න අදහස් කරන්නේ. අපි මුලින්ම ලියනවා right enter your marks enter your marks marks enter කරන්න කිව්වා. අපි read කරනවා. read ln උනත් ප්‍රශ්නයක් නැහැ, l උනත් ප්‍රශ්නයක් නැහැ. අපි මොකෙක්ද enter කරන්නේ marks කියන එකට. හොඳයි. අපි මෙතනදී ඕනනම් අපිට if දා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් case වලින් කරන්නත් පුළුවන්. අපි ලේසි නිසා case වලින් කරමු. හරි. මුලින්ම අත් කරන්නේ case ඔයගොල්ලන්ට මතක ඇති අපි කොහොමද කේස් ලබා දුන්නේ කියලා. බිංදුවේ සිට 34 දක්වා අපි කියනවා මොකක්ද අර මෙතන ස්ටුඩන්ට් කියලා දාමු කොහේ ස්ටුඩන්ට් grade is w කොහොමද ගන්න පුළුවන් අපිට student grade is w අපිට ඕන නම් මෙතන දාන්න පුළුවන් ක්‍රමාවක් දාලා මෙහෙම මෙතන අපි ක්‍රමාවක් දාලා අපිට display වෙන්න ඕන නිසා student key වෙන student ද කියලා අපි මෙතෙන් දානවා මෙහෙම x කමාවක් එතන උඩුකමාවක් එතකොට උඩුකමා දෙකක් ඕනේ අපිට දෙපැත්තක ආවරණය වෙන්න. අපි මේක කොපි කරලා ගමු පහසු නිසා. හොඳයි. ඊළඟට අපි කියනවා මෙතනදී 35 සිට 75 සිට 100 දක්වා. right එහෙනම් මුලින්ම s ඊළඟට c ඊළඟට b ඊළඟට a අන්න අපි else card එක දුක් දාමු මෙතෙන්ද else එහෙම නැත්නම් මොකක්ද වෙන්න ඕනේ. right your mark is invalid. right.
විදිහට අපි දා ගන්නවා. අපි කෙස් එක එන් කරන්න අවශ්‍ය නැහැ, මෙතනින් එන් වෙලා තියෙන නිසා බලමු මේක රන් කරලා. ලූප් එක while loop එක මෙතනින් අපි end කරලා තියෙනවා, ප්‍රෝග්‍රෑම් එකත් මෙතනින් end කරලා තියෙනවා. එහෙනම් අපිට මෙතන වෙනස් කරන්න සිද්ධ වෙනවා මොකක් විදිහටද? මෙතන එක කියලා දාන්න වෙනවා අපි. මෙතන දාන්න වෙනවා මොකක්ද? less than 10 අපි 10 දෙනෙකු විදිහට දාගමු. ඔය විදිහට අපි මේක save කරමු. save as අපි දාමු while while with case while with case කියලා save කරා. project kiya program while with case compile කරා end end එකක් ඕනේ කියන එකට අපිට නේ හොඳයි අපි දාමු end කියලා දාලා මෙතන. ඔව් පුතේ අපිට මෙතන පොඩි අමතක වීමක් වුණා. අපි මෙතන දාන්න ඕන right ln කියලා. එතකොට සියල්ලටම අපි right ln දාන්න ඕනේ, නැත්නම් display වෙන්නේ නැහැ. අපි මෙතන දාමු right ln. මුලින්ම අපි right ln දාගෙන යමු. right. ඔව් compile වුණා. අපි run කරලා බලමු. enter your marks 56යි. ready c w c b අපි වැරදි එකක් දාලා බලමු. ආර්තිය 57. your marks is invalid. enter your marks කියලා නැවත සැරයක් ආවා. අපි එතන දීලා තියෙන්නේ right නිසා කමක් නැහැ. right. මේ විදිහට අපිට ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක කරගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද loop එකක් එක්කලා අපි වෙනත් ක්‍රියාකාරකමක් කරන්න කියලා. හොඳයි. එහෙනම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති සාමාන්‍ය වැඩසටහනක් අපිට පුළුවන් loop එකක් එක්කලා තවත් එකක් භාවිතා කරලා කරගන්න. එහෙනම් අපි මෙතනදී loop එකක් සමග භාවිතා කරලා selection එක. ඉතින් මේ loop එකක් සමග selection එකක් කොහොමද කරන්නේ අපි ගැලීම් සටහනක් නිර්මාණය කරන්න කියලා පොඩ්ඩක් හිතලා බලන්න. මෙතනත් අපි පොඩි වෙනසක් කරන්න ඕනේ. ඉන්පුට් අවුට්පුට් දෙකම තියෙන සමාන් මුලින් එක වෙනස් කරපු නිසා ඒක දාන්න බැරි වුණා. ඉන්පුට් කමා අවුට්පුට් කියලා අපි දෙන්න ඕනේ. එහෙනම් මේ වගේ නිවැරදිව මේ වැඩසටහන් ලියා ගන්න, ඒ වගේම රන් කරගන්න ඉගෙන ගන්න. ඊළඟට අපි බලමු කොහොමද රිපීට් අන්ටිල් ලූප් එක සිද්ධ වෙන්නේ කියලා. හොඳයි. අපි රිපීට් අන්ටිල් ලූප් එක කොහොමද බලමු. ප්‍රෝග්‍රෑම් repeat until කියලාම ගහමු. repeat until loop කිසි ගැටලුවක් නැහැ. output එක විතරයි දැනට. වා integer begin end begin end දෙකම එක සැරේ ගහ ගන්නවා. හොඳයි. අපි ඉස්සර වෙලා මෙතන ලියනවා repeat repeat. ඊපස් ඒකට යටින් අපි ලියනවා until. until මොකද්ද? අපි මෙතෙන්ද s එකට අපි ආගයක් ඇතුල් කරලා ඉමු. එකයි කියලා until s greater than or equal 10 වනතුරු මේක repeat කරන්න කියලා කියමු. මොනවද repeat කරන්න? right ln මොකද repeat කරන්නේ? s. කොහොමද repeat කරන්නේ? s සමානයි s ධන 1. බොහොම සරලයි, පහසුයි. අපි මේ විදිහට රන් කරලා බලමු. සේව් කරලා repeat until loop කියලාම සේව් කරනවා.
ප්‍රෝග්‍රෑම් එක තෝරගන්නවා repeat until loop compile කරා spelling වැරදීමක් තියෙනවා පොඩි save කළා නැත් compile කළා run කළා ඔව් නම් ඉද කරන්න ඕන මොකද්ද මේ වෙලා තියෙන්නේ අපි බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා s greater than or equal 10 කියලා අපි දීලා තියෙනවා අපිට පුළුවන් මොකක්ද greater than විතරක් දාලා බලන්න පුළුවන් greater than විතරක් දාලා ඔව් එතකොට 10 දක්වා repeat වෙනවා ඒ කියන්නේ වරද මේකෙදි තේරෙන්න ඕනේ මේ කන්ඩිෂන් එක එහෙම නැත්නම් කොන්දේසිය අසත්‍ය වෙලා තියෙන තාක් කල් විතරයි මේ ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක වෙන්නේ. මම කිව්වා repeat until loop එක සිද්ධ වෙන්නේ මොකද්ද? මේ කොන්දේසිය අසත්‍ය වෙලා තියෙන තාක් කල් විතරයි. සත්‍ය වුණු ගමන් කොන්දේසිය සත්‍ය වුණු ගමන් මොකද වෙන්නේ? ප්‍රෝග්‍රෑම් එක නතර වෙනවා. එහෙනම් 10 වුණු ගමන් තමයි මේක නතර වෙන්නේ. සමානයි 10 වුණු මොකද වෙන්නේ? greater than or equal 10 වුණොත් වෙන්නේ 10 වෙනකොටම නතර වෙනවා 10 වෙන්න ඉඩ තියන්නේ නැහැ ඒ කියන්නේ 10 ඩිස්ප්ලේ වෙන්න ඉඩ තියන්නේ නැහැ නැවත වාරයක් රිපීට් වෙන්න ඉඩ තියන්නේ නැහැ නමුත් 10 විතරක් දාපුවාම නැවත වාරයක් රිපීට් වෙලා දෙවෙනි සැරේදී 10 සලකා බලනකොට තමයි ප්‍රෝග්‍රෑම් එක නතර කරන්නේ හොඳයි එහෙනම් අපි මේකෙදි මතක තියාගන්න ඕන ප්‍රධාන කාරණයක් තමයි මේ කොන්දේසිය අසත්‍ය වෙලා තියෙන තාක්කල් ප්‍රෝග්‍රෑම් එක නැවත නැවතත් ක්‍රියාත්මක වෙනවා සත්‍ය වුණු ඇසිල්ලේම ප්‍රෝග්‍රෑම් එකෙන් ඉවතට ගිහිල්ලා ප්‍රෝග්‍රෑම් එක end කරලා දාන්න. ඔයගලන්ට මතකයි තේ අපි while loop එකේදී begin end දෙකක් පාවිච්චි කරා while එක සඳහා. නමුත් repeat until එකේදී දැනට අපි එහෙම භාවිතා කරලා නැහැ. නමුත් advanced programming වලදී අපිට සමහර වෙලාවට මැදින් begin end දාගන්න සිද්ධ වෙන අවස්ථා තියෙනවා. හොඳයි. එහෙමනම් අද අපි පුනර්කරණ එහෙම නැත්නම් looping කියන එකේ කොටස් තුනම කතා කළා. මං හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා ඒ වගේ මේකට ගැළපෙන විදිහට අපි අඳු ෆ්ලෝ chart එකකුත් බැලුවා. ඊළඟට මම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඉදිරිපත් කළා. අපි බලමු මේ ප්‍රශ්නෙට පිළිතුර කොහොමද විය යුත්තේ කියලා. ෆ්ලෝ chart එකක් අඳිනෙත්ටි. හොඳයි. අපි මේ ප්‍රශ්නෙට පිළිතුර සාකච්ඡා කරමු. නවින්ට ටෑග් එකක් ලෙස චොක්ලට් පෙට්ටියක් ලැබුණු අතර එම පෙට්ටියේ චොක්ලට් වර්ග දෙකක් වූ අතර එක් වර්ගයක් රතු මිශ්‍ර දවටනයේ කොටා ඇති අතර අනෙක් වර්ගයේ නිල් දවටනයේ කොටා ඇත සම්පූර්ණ චොක්ලට් 12ක් මුළු පෙට්ටියේම විය එක්වරක් පෙට්ටියට අත දැමුව ඔහු එක් චොක්ලට් එකක් පිටතට ගන්නා ලද අතර එය නිල් දවටනයේ හෝ රතු දවටනයේ විය හැක මෙසේ ඔහු සියලුම චොක්ලට් අවසානන්තයේ නිල් හා රතු ලෙස ගොඩවල් දෙකකට වෙන් කරන ලදී ඔව් දැන් මේ ගැටලුව පුතේ අපි වෙන් කරලා තියෙනවා පෙට්ටිය ඇත්තේ චොක්ලට් 12ක් එනම් චොක්ලට් 12 අවසන් වනතුරු ඔහු මේ ක්‍රියාකාරකම කළ යුතුය. එහෙනම් අපිට කොන්දේසිය විදිහට 12 යොදා ගන්න පුළුවන්. එක්වතාවක් චොක්ලට් එකක් පිටතට ගත් පසු ඒ රතුද නැත්නම් නිල්ද යන්න තීරණය කළ යුතුය. ඔන්න අපිට තියෙනවා සිලෙක්ෂන් එකක්. මෙහිදී චොක්ලට් 12 අවසන් වනතුරු ඔහු චොක්ලට් පෙට්ටියෙන් එක බැගින් ගත යුතුය. මේ පුනර්කරණයකි. හරි. පෙට්ටියෙන් පිටතට ගත් චොක්ලට් එක නිල් හෝ රතු ලෙස වර්ගීකරණය කළ යුතුය. මේ තේරෙමුකි. එතකොට මේ ගැටලුවේ තියෙන පුනර්කරණයක් තුල තේරීම. හොඳයි. අපි බලමු කොහොමද මේ පුනර්කරණය තුල තේරීම सिद्ध කරන්නේ කියලා. හොඳයි. මුලින්ම අපි ගැලීම් සටහන ආරම්භ කළා start කියන එකෙන්. ඊට පස්සේ අපි චොක්ලට් වලට ආදේශ කරනවා C අකුර. ඔය චොක්ලට් එකක් පිටතට ගන්නකොට අපි ඒකට ආදේශ කිරීමක් කරලා තියෙනවා C අකුර. අපි දන්නවා process box එකක් තමයි ආදේශ කිරීමකටත් අපි භාවිත කරන්නේ කියලා. ඊළඟට අපි C වලට එකක් එකතු කරනවා. ඊට පස්සේ චෙක් කරලා බලනවා මේක 12ට අඩුද කියලා. 12ට අඩු නම් මොකද කරන්නේ? ඩිස්ප්ලේ කරනවා. ඩිස්ප්ලේ කරලා නැවසෙරක් චෙක් කරලා බලනවා මේ ගත්තු C එක රතුද කියලා. Yes නම් මොකද කරන්නේ? ඩිස්ප්ලේ කරනවා red කියලා. No නම් ඩිස්ප්ලේ කරනවා blue කියලා. එතකොට මේ දෙකම එකට එකතු වෙලා ආපහු සරය කොතෙන්ද යන්නේ? ආපහු C සමානයි C plus 1. එහෙනම් දැන් නැවත සරයක් චොක්ලට් එකක් පිටතට ගන්න තැනට යනකම් ක්‍රියාත්මක වෙනවා. එහෙමනම් C වල 12ට වඩා වැඩි වුණොත් මොකද වෙන්නේ? එහෙනම් no කියන කන්ඩිෂන් එක ක්‍රියාත්මක වෙලා ප්‍රෝග්‍රෑම් එක අවසන් වෙනවා. මෙතනදී පුතේ අපිට පුළුවන් මේ ඩිස්ප්ලේ වෙන එක
සීවලට උඩින් යොදා ගන්න පුළුවන්. එතකොට සීවලට එකක් ආදේශ කරලා තිබුණොත් අපි එතනදී C1 කියලා ඩිස්ප්ලේ වේ. නමුත් මෙතන සීවලට එකක් ආදේශ කරලා නැති නිසා අපි කොන්දේසියට යටින් ඩිස්ප්ලේ C යොදාගෙන තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි වරණයක් තුල පුනර්කරණයක් සිද්ධ වෙනකොට. එහෙම නැත්නම් පුනර්කරණයක් තුල වරණයක් සිද්ධ වෙනකොට මේකෙදි සිද්ධ වෙන්නේ පුනර්කරණයක් තුල වරණයක්. එතකොට මුලින්ම පුනර්කරණය සිද්ධ වෙනවා. පුනර්කරණය ඇතුලේ නැවත තේරීමක් සිද්ධ වෙනවා. මේ විදිහට අපිට පුළුවන් ප්‍රශ්නයක් විකණ්ඩණය කරලා, එහෙම නැත්නම් ප්‍රශ්නේ විශ්ලේෂණය කරලා කොටස් වලට බෙදා ගත්තාම බොහොම පහසුවෙන් මේ ප්‍රශ්නෙට අදාළ ගැලීම් සටහන නිර්මාණය කරගන්න පුළුවන්. හොඳයි. දැන් මම හිතනවා අද දවස් පාඩමෙන් ඔයාලට පුනර්කරණය කියන පාඩම සම්පූර්ණයෙන්ම ආවරණය වුණා කියලා. ඉතින් ඔයාලට යම්කිසි ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් කරන්න, ඔයාලගේ අදහස් දක්වන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට නැවතත් මේ පාඩමේ අවශ්‍ය තැන් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ, මට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලන්ට අවශ්‍ය මොනවද කියලා. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න ඉදිරි පාඩම සඳහා. බොහොම ස්තුතියි.